හෙලෝ යාළුවනේ, මගේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මං අද ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මෙන්න මේ Temu කියන AliExpress වගේ මේ ලංකාවේ ඔන්ලයින් බඩු ගෙන්නන්න පුළුවන් සයිට් එකක්. ඉතින් යාළුවනේ මේක ඔන්ලයින් තමයි ගෙන්නන්න තියෙන්නේ. මේක පිටරට වෙබ්සයිට් ඇප් එකක්. මේක ඔයාලා මුලින්ම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ අපි යමු වීඩියෝ එකට. ඊට කලින් මතක් කරනවා ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන subscribe button එක ක්ලික් කරලා මාත් එක්ක එකතු වෙන්න කියලා. දැන් අපි යමු වීඩියෝ එකට යාළුවනේ. හරි ඉතින් යාළුවනේ ඔයාලා ඔයාලගේ ඇප් එකට ඩවුන්ලෝඩ් කරගද්දී ඔන්න ඔය විදිහට තමයි ඔයාලට පෙන්වන්නේ. ඩවුන්ලෝඩ් කරගෙන ඉවර වුණාට පස්සේ Temu කියලා මෙන්න මේ වගේ ලෝගෝ එකක් තියෙනවා යාළුවනේ. ෆයිල් සයිස් එක වෙන්නේ MB 65ක් විතර පොඩි ෆයිල් සයිස් එකක්. ඉතින් ඔයාලට මේක දැන් ඕපන් කරගන්න තමයි තියෙන්නේ. ඔය විදිහට ඕපන් කරගත්තාට පස්සේ මුලින්ම ඉන්ටර්ෆේස් එක පෙන්වන මෙතන යටින් සයින් ඉන් කියලා යාළුවනේ ඔප්ෂන් එකක්. අන්න ඒ ක්ලික් කරලා ඔයාලට Google select කරලා Google එකේ වැඩ කරන Gmail එකක් කෙලින්ම ඇඩ් කරා හැකි. මං දැන් මෙතන නෝමල් විදිහට ඇඩ් කරනවා යාළුවනේ. කන්ටිනියු විත් Gmail දීලා. ඊට පස්සේ මෙතන පාස්වර්ඩ් එකක් දෙනවා යාළුවනේ. ඊට පස්සේ මෙතන ටික් එක දීලා කන්ටිනියු කරනවා. ඊට පස්සේ ඔන්න ඔය විදිහට සාර්ථකව ඇප් එකට ලොගින් වෙනවා. ඔය විදිහට දැන් දැන් Gmail එකකුත් ආවා. අපි දැන් ඒක ඔබලා Gmail එක වෙරිෆයි කරමු. හරි යාළුවනේ ඔන්න ඔය විදිහට ඔයාලා සක්සස් කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් මුලින්ම කරන්න තියෙන්නේ දැන් ඔයාලට පේන විදිහට Temu account active කියලා ආව මැසේජ් එකක්. දැන් ඔයාලා මුලින්ම මේකේ welcome deal තියෙනවා යාළුවනේ. තාම ඇප්ලයි දීලා නම් නෑ. ඔයාලට මෙතන ඉතින් මේ පේමන්ට් ඔප්ෂන් ටික බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේකෙන් ඔන්ලයින් ඕඩර් කරගන්නේ කොහොමද බලමු. ඉතින් දැන් මම මෙතන මේ සර්ච් බාර් එක තියෙනවා. ඔතන මං සිලෙක්ට් කරනවා ඩ්‍රෝන් කියලා. ඔය විදිහට සිලෙක්ට් කරාම ඔයාලට පේනවා ඇති මෙතනින් මේ ඩ්‍රෝන් තියෙනවා යාළුවනේ. මේක අපි ක්ලික් කරමු. මේක තමයි යාළුවනේ වැඩියෙන් විකිණිලා තියෙන්නේ. ඔයාලා අයිටම් එකක් ඔඩර් කරන්න කලින් මුලින්ම බලන්න ඕනේ යාළුවනේ මෙන්න මෙතන මේ තියෙන මේ සෝල්ඩ් ගාන. ඒ කියන්නේ සෝල්ඩ් කියන්නේ යාළුවනේ විකිණිලා තියෙන ගාන. ඊට පස්සේ සෝල්ඩ් ගාන මෙයාලා ඔෆර් එකක් දීලා තියෙනවා යාළුවනේ 40ක මේ ඩිස්කවුන්ට් ෆ්‍රී, ඔක්කොම ෆ්‍රී ෂිපින් යාළුවනේ දීලා තියෙන්නේ මේ සිපෙක්ස් ඔක්කොම දීලා තියෙන්නේ යාළුවනේ කම්පැනි වලින් ෆ්‍රී ෂිපින්. අපි දැන් බලමු මේක කොහොමද ඔඩර් කරගන්නේ කියලා. ඉතින් ඔයාලා ඊට පස්සේ ඒක සෝල්ඩ් බැලුවට පස්සේ ඩ්‍රෝන් එක ඔයාලා සිලෙක්ට් කරන්න ඔයාලා ඩ්‍රෝන් එක නෙමෙයි යාළුවනේ ඔයාලා කැමති බඩුවක් සිලෙක්ට් කරලා ඔය විදිහට මෙතනින් එතනින් ඔයාලා දීලා තියෙනවනේ 40ක් now add to cart. ඔයාලා ඔන්න ඔය විදිහට add to cart කියන එක ගැහුවාට පස්සේ ඔය විදිහට cart added කියලා success කියලා ආවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් පේනවා free shipping කියලා නිකන් කාඩ් එකක් තියෙනවා. අන්න ඒක ඔයාලා ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙන යාළුවනේ check out කියලා අපි ඕඩර් කරපු දැන් ඇඩ් වෙලා තියෙන ඔයාලට පේනවා ඇති මෙතන මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඔයාලා මෙතනින් check out button එක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා ශ්‍රී ලංකා තියෙන එකම දෙන්න. ප්‍රොවින්ස් එකට ඔයාලගේ පළාත දෙන්න ඕනේ යාළුවනේ. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලගේ ගෙදර නම්බර් එක දෙන්න. ඔන්න ඔය විදිහට ඔයාලා ගෙදර නම්බර් එක දෙන්න ඕනේ. ඔයාලා දෙවැනි එකේ ඔයාලගේ පළාත දෙන්න. දෙකට කඩලා දෙන්න යනවා. ඊට පස්සේ ඔයාලගේ පළවෙනි නම අන්තිම නම දෙන්න. ඊට පස්සේ ඔයාලගේ වැඩ කරන ෆෝන් නම්බර් Gmail එකක් දෙන්න ඕනේ යාළුවනේ. ෆෝන් නම්බර් එක මුලින්ම දෙන්න ඕනේ බිංදුව නැතුව. වැඩ කරන Gmail. සෝරි යාළුවනේ, මේ වැඩ කරන ෆෝන් නම්බරයක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔය විදිහට ඔයාලා සේව් දාගන්න. ඉතින් යාළුවනේ මෙතනද මේ බිංදුව ඉල්ලනවා, මෙතන ඔයාලා බිංදුව දෙන්න. ඊට පස්සේ සේව් දෙන්න යාළුවනේ. ඔය විදිහට සාර්ථක ඔයාලට පේනවා. මෙතන premium your $1 credit by daily. ඔයාලට පේනවා යාළුවනේ මෙතනින් ඩොලර් 10යි අපේ ගාන. දැන් මෙතනින් සබ්මිට් ඕඩර් කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා සබ්මිට් ඕඩර් දීලා ඉතින් ඔයාලා සබ්මිට් ඕඩර් දෙන්න කලින් ඔයාලා මෙතනින් කාඩ් එක ඇඩ් කරගන්න ඕනේ. ඉතින් ඔයාලා මෙතනට කාඩ් එක ඇඩ් කරද්දී යාළුවනේ ඔයාලා මුලින්ම දෙන්න ඕනේ කාඩ් එකේ ඉස්සරහා තියෙන දිග නම්බර් එක. ඊට පස්සේ ඔයාලා කාඩ් එකේ එක්ස්පයරි ඩේට් එක දෙන්න ඕනේ මේ මෙතෙන්ට. ඊට පස්සේ ඔයාලා කාඩ් එකේ තියෙන යාළුවනේ පිටිපස්සේ චූටි අංකයක් CVV කියලා අංක තුනක එකක්. ඒක ඔයාලා මෙතෙන් දීලා මෙතන තියෙන මේ දැන් තියෙන සබ්මිට් ඕඩර් කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ සබ්මිට් ඕඩර් දුන්නට පස්සේ ඔයාලා කාඩ් එක ඇඩ් කරාට පස්සේ කන්ටිනියු පේ කියලා එනවා. ඊට පස්සේ ඔයාලා මෙතනින් දෙන්න ඕනේ ඩොනේට් විත් ටෙමු කියන එක ටික් එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් සබ්මිට් ඕඩර් දෙන්න. ඊට පස්සේ ඔයාලගේ පේමන්ට් එක සාර්ථකව කරලා අවසන් වෙනවා. ඊට පස්සේ ඔයාලා කෙලින්ම යාළුවනේ ඔයාලා පේමන්ට් එක කරාට පස්සේ කෙලින්ම වැටෙන යාළුවනේ මෙන්න මෙතන තියෙන your orders කියන එකට. ඊට පස්සේ ඔයාලා මෙතනින් පෙන්වනවා ප්‍රොසෙසිං කියලා පළවෙනි පාර. ඊට පස්සේ ඔයාලගේ මේ ඕඩර් එකේ ට්‍රැකින් නම්බර් ඩීටේල්ස් ටික ඔක්කොම එයාලා දෙනවා මෙතෙන්ට. ඉතින් ඒවෙන් ඔයාලට තියෙන තැන නම් මනම් හොයාගන්න පුළුවන් යාළුවනේ. ඉතින් යාළුවනේ මගේ අද වීඩියෝ එක පොඩි වීඩියෝ එකක්. ඉතින් යාළුවනේ ඔයාලා වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගත්තා කියලා හිතනවා නම් අනිවාර්යෙන් මගේ YouTube channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දෙන්න. එහෙනම් යාළුවනේ සුබ දවසක්.